හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ ඔන්ලයින් වලින් සල්ලි හොයන්න හැමෝම කැමතිනේ. ගොඩක් අය මේ දවස්වල try කරන දෙයක් තමයි ඔන්ලයින් වලින් සල්ලි හොයන්න කොහොමද කියන එක. ඉතින් ඔයාගේ හිතේ පොඩි හරි අදහසක් තියෙනවා නම් ඔන්ලයින් වලින් සල්ලි හොයන්න ඕනේ කියලා. විශේෂයෙන්ම අන්තර්ජාලය තුලින් full time income එකක් ගන්න ඔයා හිතාගෙන ඉන්නවා නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඒකට හේතුව තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයා ඔන්ලයින් සල්ලි හොයන්න යනවා නම් ඔයා දැනගන්න ඕන කාරණා ගොඩක් මම මේ වීඩියෝ එක ඇතුලේ කියනවා. හරියටම කිව්වොත් ඔයා දැනගන්න ඕන කාරණා වලින් 180ක් විතරම මේ වීඩියෝ එකෙන් කවර් වෙනවා. මේක ගොඩක් ලොකු වීඩියෝ එකක් නෙවෙයි. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. මේ ඔන්ලයින් සල්ලි හොයන එක ගැන කතා කරනකොට ප්‍රධාන වශයෙන්ම කැටගරිස් තුනක් තියෙනවා. ඒ කැටගරිස් තුන තමයි remote jobs, freelancing, ඒ වගේම ඔයාගේ business එකක්. මේවා ගැන මම වෙනම කතා කරනවා. මොනවාද මේ වගේදී ඔයා දැනගන්න ඕනි. ඒ වගේ මේවට උදාහරණත් මම ඔයාට කියනවා. හරි. මේ කැටගරිස් තුන ගත්තට පස්සේ එතකොට පළවෙනි එක තමයි remote jobs කියන්නේ. ඔන්ලයින් සල්ලි හොයනකොට අපිට මේ remote jobs කරලා සල්ලි හොයන්න පුළුවන්. මෙතෙන්දි මේක වෙනස් වෙන්නේ ඔයා කරන normal job එකක්ම තමයි. හැබැයි ඔයා කරන්නේ ඒක අන්තර්ජාලය හරහා. එතකොට මේක full time වෙන්න පුළුවන්, part time වෙන්න පුළුවන්. ඒක වෙනසකට තියෙන්නේ ඔයා office එකට යන්නේ නැහැ. හැබැයි ඔයාගේ laptop එකෙන් ඔයාගේ computer එක ඉස්සරහින් ඉඳගෙන තමයි ඔයා මේ job එක කරන්නේ. හැබැයි ඔයාට working hours තියෙනවා. ඒ කියන්නේ පැය 6යි නම් පැය 8යි නම් ඒ දවසේ වැඩ කරන්නේ. time frame එකක් වැඩ කරන්න ඕනේ. ඉතින් මේක සාමාන්‍ය ජොබ් එකක් වගේම තමයි. හැබැයි වෙනස තියෙන්නේ අන්තර්ජාලය හරහා සිදුවීම. ඒකයි මේක remote jobs කියලා කියන්නේ. ඉතින් මේ remote jobs කියන එක අපිට ලේසියෙන් හොයන්න බෑ. ඒකට හේතුව තමයි මේවට අපි application දාලා අපේ නිකන් normal job එකට apply කරනවා වගේම application දාලා අපේ CV දාලා අපි ඉල්ලුම් කරන්න ඕනේ job එක හොයාගන්න. ඉතින් මෙතෙන් අනිත් ප්‍රශ්නේ තමයි තියෙන්නේ මේ time zone එක. විශේෂයෙන්ම අපි මේ remote jobs කරනකොට ලංකාවේ companies වලට වඩා ගොඩක් වෙලාවට පිටරට companies තමයි මේ remote jobs දෙන්නේ. right? විශේෂයෙන්ම Asian countries වලට. එතකොට අපි බලන්න ඕනේ අපේ time zone එක. ඒ රටවල working hours ඉන්න සමහරලාට රෑ පාන්දර. එතකොට අපි හැමදාම රෑට ඇහැරලා ඉන්න වෙනවා. රෑ 8 ඉඳන් උදේ 8 වෙනකන් විතර සමහරට ඇහැරලා ඉන්න වෙනවා. එතකොට අපිට ඒක අපේ එදිනෙදා අනික් වැඩ කටයුතුත් එක්ක කොහොමද ගැලපෙන්න කියන එක අනිවාර්යෙන් බලන්න ඕනේ. ඉතින් මම ඒක නිසා මම වැඩි කැමති දෙයක් නෙවෙයි මේ remote jobs කියන්නේ. ඒකයි මම මේක මුලින්ම දැම්මේ. හොඳම එක තමයි අන්තිමට එන්නේ. ඒ නිසා වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. මොකද මේ remote jobs කියන්නේ නිකන් අපි job එකක් කරනවා වගේම තමයි. එතකොට අපේ තියෙන නිදහස ගොඩක් වෙලාවට අඩු වෙනවා. මොකද අපි මේ working hours වල අනිවාර්යෙන්ම එතන ඉන්න ඕනේ. නැත්නම් අපිට ඕන වෙලාවට වැඩ කරන්න බෑ. ඉතින් මෙතන තමයි එන්නේ මේ online සල්ලි හොයන්න පුළුවන් දෙවන ක්‍රමය තමයි freelancing කියන එක. මෙතෙන්දි වෙනස තමයි මේ freelancing කියන්නේ අපි තනියෙන්ම තමයි මේ දේ කරන්නේ. උදාහරණයක් විදිහට Fiverr නැත්නම් Upwork වගේ අපි තනියෙන්ම gig දාලා අපි තනියෙන්ම jobs හොයාගෙන අපි කරනවා. එතකොට මෙතෙන් Tamanට ඕන වෙලාවක වැඩ කරන්න පුළුවන්. Taman දවසට පැය 2යි නෑ වැඩ කරන්න ඕනේ. පැය 2 තුල එන orders ටික කරලා ඉන්න පුළුවන්. Tamanට දවසට පැය 10ක් වැඩ කරන්න පුළුවන් නම් පැය 10යි වැඩ කරන්න පුළුවන්. උදේ වැඩ කරන්න පුළුවන් නම් උදේ වැඩ කරන්න පුළුවන්. නැත්නම් රෑ වෙනම් රෑට වැඩ කරන්න පුළුවන්. ඉතින් මේක හරිම flexible. ඔයාට ඕන වෙලාවක් හදා ගන්න පුළුවන් මේ freelancing කියන එක. freelancing ගැන කතා කරනකොට දැනට ලෝකේ ලොකුම ඉල්ලුමක් තියෙන මේ freelancing jobs ටික මම ඔයාලට කියන්නම්. ඒවා තමයි web developer. ඊට පස්සේ online teaching. ඊට පස්සේ virtual assistant. අනිත් එක graphic designing, writing, copywriting වගේ ඒවා. ඊට පස්සේ video editing, ඊට පස්සේ content creation, අනිත් එක තමයි app developing. මේවා ඇහුවට බය වෙන්න එපා. මේවා සේරම මේ නම් ලොකු වුණාට හරිම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම හරිම ලේසියෙන් කරන්න පුළුවන් දේවල්. මේවා මම ඔයාලට ඉස්සරහට channel එකේදී කියලා දෙන්නම්. ඉතින් මේ freelancing කියන එකේදී ගොඩක්ම ප්‍රශ්නේ වෙන්නේ මේ clientsලා හොයාගන්න එක ටිකක් අමාරුයි. ඔයා දන්නා Fiverr කරන එක්කෙනෙක් වුණත් Upwork කරන එක්කෙනෙක් වුණත් සමහරට සතියක් දෙකක් වුණත් යන්න පුළුවන් අපිට පළවෙනි ඕඩර් එකේ එන්නේ. ඉතින් මෙතෙන් තියෙන පළවෙනි බැරියර් එක තමයි පළවෙනි බාධකය තමයි මේ freelancing වලදී මුලින්ම jobs හොයාගන්න එක. හැබැයි මුලින්ම මේක පටන් ගත්තට පස්සේ jobs එනකොට ඒක අනෙක් අය ඔයාව recommend කරනකොට ඔයාට හොඳ 5 star එනකොට හොඳ reviews එනකොට දිගටම jobs හැදෙනවා. කරගන්න බැරි තරම් jobs එනවා. පටන් ගන්නකොට චුට්ටක් අට්ට කන්න උනාට සති කිහිපයක් මේක ඉස්සරහට දිගටම jobs එනවා. ඒක නිසා මේ freelancing කියන්නේ හරිම හොඳ දෙයක්. විශේෂයෙන්ම ලෝකේ ලංකාවේ වගේම වෙන රටවල මේ freelancing කියන එක ලොකු job category එකක්. ලෝකේ ගොඩක් දියුණු රටවල මේ freelancing කරන අය තමයි වැඩි. ඒක ලොකු trend එකක්. ඉතින් ඔයාට freelancer කෙනෙක් වෙන්න පුළුවන් නම් ලොකු ගමනක් යන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ web developing, app developing, website designing, video editing වගේ ඒවා හරිම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. අපි ඔය ඉස්සරහට කතා කරමු. ඒවා ඉගෙනගෙන තියාගන්න. මොකද ඒක ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් වෙයි ඉස්සරහට ඔයාලට. හරි. ඊට පස්සේ මම කැමති මේක. ඔන්ලයින් සල්ලි හොයන්න තියෙන තුන්වෙනි කැටගරි එක
තමයි මම කැමතිම කැටගරි එක. ඒක තමයි මේ ඔයාගෙම කියලා බිස්නස් එකක් ඩෙවලොප් කරන එක. එතකොට ඔයා තමයි ඔයාගෙන් බොස්. මෙතෙන් ෆ්‍රීලෑන්සින් වලටත් වඩා තියෙන වාසිය තමයි මේකේ ඔයාගෙන් බිස්නස් එකක් නිසා ඔයා සමහරට දවසට පැයයි දෙකයි වැඩ කරන්න ඕනේ. මේක ඔයාලා යටතේ වැඩ කරන අය කාලයක් යනකොට එකතු වෙනවා. එතකොට මේක බිස්නස් එකක් විදිහට ඉස්සරහට අරන් යන්න පුළුවන්. ඒක නිසා මුලින් ෆ්‍රීලෑන්සින් විදිහට පටන් ගත්තත් අපේ ඔළුවේ තියන්න ඕන දෙයක් තමයි ඔන්ලයින් සල්ලි හොයනකොට මේ අපේම කියලා බිස්නස් එකක් ඩෙවලොප් කරන එක. මේකට හොඳම උදාහරණ තමයි දැනට ගොඩක් ප්‍රසිද්ධ ඩ්‍රොප් ෂිපින්, බ්ලොගින්, YouTube, ඊට පස්සේ Amazon FBA seller, ඊට පස්සේ e-commerce site. ඉතින් මෙන්න මේ වගේ ඒවා හරිම ලේසි ඉගෙන ගන්න. හැබැයි කරන්න අමාරුයි. මොකද කරන්න ලේසි නම් හැමෝම මේවා කරනවානේ. හැමෝටම කරන්න බෑ. කරන්න බැරි හේතුව තමයි මේ ඉගෙන ගන්නවත්. ඒ කියන්නේ මේවා අමාරු නෑ ඉගෙන ගන්න. කරන්න බැරි වෙන හේතුව තමයි ඉවසීම නැතිකම. ඒ කියන්නේ ගොඩක් අයට ඕනේ ඉක්මනට සල්ලි හොයන්නනේ. ඔන්ලයින් වල ඉක්මනට සල්ලි හොයන්න පුළුවන්. ඒක ඉක්මනට හොයනවා ඉක්මනට නැති වෙනවා. නමුත් ඔයාට දිගටම ඉන්කම් එකක් තියාගන්න ඕන, ලොකු ස්ටේබල් ඉන්කම් එකක්, ෆුල් ටයිම් එකක් තියාගන්න. බිස්නස් එක ඩෙවලොප් කරන්න ඕන නම් මාස 2-3ක් විතර කිසිම සල්ලියක් අතට එන්නේ නැතුව කට්ට කන්න වෙන අවස්ථා තියෙනවා. අන්න ඒක ඔළුවේ තියෙනවා නම් ඔයාට දිගටම කරගෙන යන්න පුළුවන් නම් ලොකු ගමනක් යන්න පුළුවන්. මම ඉස්සරහ channel එකේ කියන්නම් මේ YouTube කරන්නේ කොහොමද, blogging කරන්නේ කොහොමද, drop shipping කරන්නේ කොහොමද, e-commerce site එකක් කොහොමද කරන්න කියන එක මම ඉස්සරහට දිගටම කතා කරනවා. මොකද මේවා මම කරන ඒවා. මගේ field එක තියෙනවා. මම freelancing එතකොට ඔය remote jobs එහෙම වැඩි මම අත ගහන්නේ. මොකද මම කරන්නේ අර වගේ දේවල්. ඒ නිසා මම ඒවා ගැන ඔයාලට දිගටම කියනවා. හරිම ලේසියෙන් මාසෙට $1000ක් හොයන්න පුළුවන්. ලංකාවේ ඉඳන් මාසෙට $1000ක් හොයන එක easy. ඒක මම ඔයාලට කියලා දෙන්නම්. ඒ නිසා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගෙන bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එක මේ වෙනකන් හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න. හරි ඊට පස්සේ මම ඔයාලට කියන්න ඕන ගොඩක් වැදගත් දෙයක්. මේ online වලින් ගොඩක් අයට success වෙන්න බැරි ප්‍රධානම හේතුවක් තමයි side hustles කියන එක. ඒ කියන්නේ ගොඩක් අය බලන්නේ මේ ඊළඟ සතියේ මට කීයක් හරි හම්බ වෙන දෙයක් මොනවා හරි තියෙනවද කියලා ඒ දේ කරනවා. ඊට පස්සේ තව දෙයකට යනවා. ඊට පස්සේ තව දෙයකට යනවා. කිසිම දෙයක එක දිගට කරන්නේ නැහැ. මේක මටත් ඉස්සර වුණා. ඒක නිසා මම ඔයාලට කියන්නේ මොනවා හරි දෙයක් ඔළුවේ තියෙනවා නම් හිතන්නකො YouTube channel එකක් කියලා. YouTube channel එක පටන් ගත්ත ගමන් ඔයාට මාසෙන් දෙකකින් $10,000ක් හොයන්න බෑ. හැබැයි ඒක මාස 3-4ක් ඔයා කරගෙන යනවනම් මාස 6ක් අවුරුද්දක් යන්න පුළුවන්. කරන් ගියොත් අනිවාර්යයෙන්ම ස්ටේබල් ඉන්කම් එකක් හදාගන්න පුළුවන්. ඔය අනිවාර්යයෙන්ම ඔළුවේ තියාගන්න ඕන දෙයක් තමයි කට්ට කන්න ඕනි, ඉවසීම තියෙන්න ඕනි. මේ දෙක තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට ඔන්ලයින් වලින් ඉස්සරහට යන්න පුළුවන්. අපි මේවා ගැන දිගටම channel එකේ කතා කරමු. ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මේ ඔන්ලයින් සල්ලි හොයනවා කියනකොට මේ ෆීල්ඩ් එකට එන්න අකමැති වෙන හේතුවක් තමයි යාට ස්කිල් එකක් නැතිවීම. ඉතින් මම මෙන්න මේ එන්ඩ් ස්ක්‍රීන් එකේ දාන වීඩියෝ එකේදී ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ එකේ මම කතා කරලා තියෙනවා කිසිම ස්කිල් එකක් නැතුව අපිට කරන්න පුළුවන් 5 jobs මොනවාද කියලා. ඒ වීඩියෝ එක බලන්න. ඒක බලලවට හෙට මොනත් පටන් ගන්න පුළුවන් 5 gig එකක් මේ ෆ්‍රීලෑන්සින් පටන් ගන්න පුළුවන් කිසිම ස්කිල් එකක් නැතුව. හරි එහෙනම් අපි මේ වීඩියෝ එකේදී හම්බෙමු.